මුලින්ම අපි බලමු සිස්ටම් එකට ඕනර් කෙනෙක් විදිහට රෙජිස්ටර් වෙන්නේ කොහොමද කියලා. මුලින්ම දකුණු අත පැත්තේ තියෙන මේ අයිකන් එක ක්ලික් කරලා Become a TAF කියන එකට ගිහිල්ලා sign up කියන එක ක්ලික් කරන්න ඕනේ. එතකොට අපේ ඩීටේල්ස් මෙතන ඇඩ් කරගන්න තියෙනවා. එතනදී අපේ නම, ෆෝන් නම්බර් එක, අපේ පාස්වර්ඩ් එක අපි ඇතුළත් කරන්න ඕනේ. අපි අපේ ඩීටේල්ස් ටික පුරවා ගත්තට පස්සේ අපි රෙජිස්ටර් කියන බටන් එක ක්ලික් කරනවා. එතකොට අපි දාපු ෆෝන් නම්බර් එකට වෙරිෆිකේෂන් කෝඩ් එකක් එනවා. එතකොට අපි ඒක මෙතන දාන්න ඕනේ. ඊට පස්සේ මේ අපිට තියෙනවා අපේ ඩීටේල්ස් ටික ඇඩ් කරගන්න. මේ විදිහට අපේ ඩීටේල්ස් ටික ඇඩ් කරලා අපි කන්ෆර්ම් කියන බටන් එක ක්ලික් කරන්න ඕනේ. එතකොට අපේ ප්‍රොෆයිල් එකට මේ වගේ නැවිගේට් වෙනවා. එතකොට අපේ මේ ඩෑෂ්බෝඩ් එක තමයි මේ තියෙන්නේ.